इति पिसो भगवा अरहं सम्मासंबुद्धो विज्जाचरण संपन्नो सुगतो लोकेदो अनुत्तरो परिसदं सारति सत्था देव मनुसानं बुद्धो भगवाति बुद्धं जीवित पर्यन्तं सरणं गच्छामि ये च बुद्धा अतीता च ये च बुद्धा अनागता पच्चोपन्ना च ये बुद्धा अहं वन्दामि सर्वदा नति मे शरणं अन्यं बुद्धो मे शरणं वरं एतेन सच वज्जेन होतु मे जय मंगलं साधु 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 स्वाखातो भगवता धम्मो संदिट्ठिको अकालिको एहि पस्सिको उपनयिको पच्चत्तं वेदितव्यो विन्युहीति बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि පංචශීලයේ සමාදන් කරවීම සඳහා ඉතාම ගෞරවයෙන් අපි ආරාධනා කර සිටිනවා ශ්‍රී ලංකා අමරපුර මහා නිකායේ උත්තරීතර මහා නායක පදවිය ඔබ වන අග්‍රමහා පඬිත පරම පූජනීය අපේ දෞදෙන ඥානිසර මහා නායක මාහිමිපාණන් වහන්සේට බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ බෙ ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ බෙ සංඝං සරණං ගච්ඡාමි තතියං බෙ බුද්ධං සරණං ගච්ඡාමි තතියං බෙ ධම්මං සරණං ගච්ඡාමි තතියං බෙ සංඝං සරණං ගච්ඡාමි පූජනීය මහානායක මාහිමිපාණන් වහන්සේලා ප්‍රධාන පූජනීය මහා සංඝරත්නයන් අවසරයි මේ වෙලාවේදී විශේෂයෙන්ම සඳහන් කරන්නට බලාපොරොත්තු වෙනවා අපේ ආරක්ෂක ලේකම්තුමා එවාගෙම අයුමා රාජපක්ෂ මහත්මිය ඇතුළු කොට ඇති මේ හැමදෙනාම නැවතත් කෙටියෙන් පිළිගන්නට සෙත් පතන්නට අත වශයෙන්ම ගිය වසරේ
जयप्रिय देश ने सदापि आरक्षक लेखम तो आराधना करप विलावे अभी निखम सन्धान कला मे पेरणिम धर्मशाला मे स्थाने ताम दुर्लतत्ट पत्ला तिबुना अभी दायक स्वभाव लुकूरसन पटंगरा तिबुन धाम पास लमइंट शिव महल गुडन इतनीसा पहासुआक्तन वर्ण मे वहाल प्रति संस्करण मतकर सिटिया विलावेमें आरक्षक लेखम तो क्रियात्मक विला अदाल निर्धारी कदवला मे कार्य भार दुना अभी एक काले नावकमुदा मिथुमा जयनाथ कुलम मिथुमा इवागेम वर्तमान वैस अडमिराल जयंत कुलम जयंत पेर्रा मिथुमा यथुकुटैती अत्तंट इवागेम हिरान बालसूरी महात्मा यथुकुटैती अत्तु कंदवला मे कार्य भार दुना बम्मलपिटिये वासेकलावु प्रभुन पिरिसक एकतु वेला मे स्थाने पटंगत्ता बम्मलपिटिये धर्म समागम कीला समितिया अभी दोस्तर एंथनीस महात्मा के पियानन वहांसे इवागेम बर्नर्ड सोयसा एमतितुमागे पियानन सह ए मुत्तनुवान अभी सुनील सत्पर महात्मा के सीया एतुलकोटयति पिरिसाक्तमय भार कार्य मंडले इवेला मे साला एतिकरगत्ते मे स्वामीन वहांसेला वडमवला मे पलाते धर्मदेशना करवान्नट धर्म प्रचार कटितु आरंभ करान्नट ये अत्यंत अवश्य न पशु मे स्थाने स्थिर स्वामी वहांसे नमक वेडवास नट इवेलावेदी विद्योदिप्रिवेने अध्यापने अवसान करला अपे पूजनीय परम पूजनीय पलायने महानायक महावीन वहांसे वेल्लवत्ते सुविशुद्धारामे वेडवासे कला उन्वहांसे महापेरहर किंग मे स्थान वडमवागिन अवदीं मे स्थाने वासे करा वेडम करला वास वसे हुआ मे खामर वेल तमई उन्हांसे मुल अवधि वेडवास के बहु काल औवृद्धि विशिपहाकड़ी काल ये काल तम अपे नारद महिमियन वहांसे अपे मडिहे महानायक महिमियन वहांसे अतुल कुटैति महासंगरत्न वेडवास के मे शाला मे शाला इंदगिन तमई विशाल सुविशाल सेवया देशीय वाशेनु विदेशीय वाशेनु सिद्ध कले मेराटे पहालवनु राज्य नायकयान बहुमयाकम मे स्थाने अपे पलायने महानायक महिमियन वहांसे गे इवागेम अपे नारद महिमियन वहांसे अतुल महासंगरत्ने सेवने तमाय ये धर्म शास्त्रे हदैरवे नंग वसे मंग नवत संधान करन्न हेम दिनाम अपे दायक दायिका पिरिस दमायन वागेम मे वेससीम पेमिनियाव पिन्वत हेम दिनाम पिलिगनिमिन हेम दिना किरीम कृतवेदित्व पिलिगनिमिन अपे मीलंग अनुशासनाव संधा काल वेलाव परिस्सम करगेन संधा केटि अनुशासना देखक पवत्तेनवा मूलम अनुशासना वमे विहारस्थान इतिहास मना अवबोध्या अपे अगमहा पंडित अति पूजनीय कोटुगुड धम्मावास अनुनायक मामियन वहांसे सिद्धकिरण इन पशु अनेकटि अनुशासना विद्योदय परवेनाधिपति वज्राराम विद्योदय परवेन अतिशयन गौरवकर्ण पलायने महानायक मामियन वहांसे गुरुभूमियन निशा निशा देवनी अनुशासनाव अपे विद्योदय पर्वनाधिपति गौरवनीय बलांगुट शोभित नायक हमसे सिद्ध किट पशु प्रिय देश विशेष जय प्रिय देश अतुलात् महासंगरत्ने सज्जनाव सिद्धवे नम श्रीलंका अमरपुर महानिकाये उत्तरेतर महानायक दुरंदर अति गौरवास्पद राजकीय पंडित अग्ग महापंडित दौर्जन श्री ज्ञानश्वरामिदान महानायक माहिम्यन वहांसेगें अवसराय श्रीलंका अमरपुर महासंघ सभावे गरु सभापति गणपामुखाचार्य कम्मठानाचार्य अति गौरवास्पद अपे दुडंपहल चंद्रश्री महानायक स्वामींद्रेन वहांस महासंघ्या वहंसी अवसराय राज्यारक्षक गरुलेकम अपे गोटाभे राजपक्ष मेचितुमनि हमुदापति वरुणि विनिच्छकार वरुणि संभावनीय पिंगवत्ने पिंगवतियनि कुडा दर्विनि मे वज्राराम विहारस्थाने पिलिबंदव प्रमाणवत् केटि विस्तरया मीट कलिं
अपे गौरवास्पद शास्त्रपति तिरुकुणामलै आनंद महानायक इष्टवेयन भांसे सिंह सिधुकला मे विस्तानी अपट अमतक करण बरितना हिक्कडुवे श्री सुमंगल महानायक हामदुरु विद्योदे पिरिवेन आरंभ करला ए मूल अवस्थावेदी उगन्वन लद वहंसेकिन इगन गन्ना लद महेशाक्य महानुभाव संपन्न जीवित पविधि जीवित गतकल स्वामी वहंसेला गणना वक्किन अद उन्वहंसेला ने जीवतुं अतर उन्वहंसेलागिं लबुन उपदेशे उड तमाय अद नूतन महासंघ्या वहंसेगे त्रैनिकायिक वशेन मे उद्योगे मे उन्नतिय दकिंत लबिरती उन्वहंसेगे काले हिक्कडुवे नायकहामदुरुवंगे काले मे स्थाने आरंभकल वज्रज्ञान नायक हामदुरु तरुण भिक्षु नमक अध्यापने लबनो हिक्कडुवे नायक हामदुरु वंग अतिं हेरमिटिया तरगे दकुण वातिं लंतैरु मे कथा करन्ने एक दास अटसी नमसिय दहाय दोलहा काली उन्वासे अपवत्तुने एकोलहे अवरुद्धि कामरयक कामरयक गाने स्तोप्यं बलागन यानो कौद निदा गाने कौद पादं करन्ने कियल कथा करन्ने नैहलु यानकोट हेमदाम रै एक देक वेनकां पादं करन बवक पेनेनवा मे वज्रज्ञान नायक हामदुरु तरुण भिक्षुन वहांसी ए वगे तव कीप नमक किंग उन्वहांसेगे बलवत् प्रसादे एतिवेला ए लेबुनु अनुग्रहाय उड तमाई पलैने वज्रज्ञान महानायक माहिम्य पानन वांसेत पशुकालेकदे लंकावे प्रमुख धर्म देशके आनन वांसे बावत पत्वीमत अवस्थाव लेबुन उन्वहांसे गोले अगे बनहाला हिक्कडुवे नायक हामदुरु कियला तियेनवा संघया इदिरिपिटम अपे पलैनेट होंद पलैनक हम्बेला तियेनवाय कियला बन कियन मे हामदुरु पलैने वज्रज्ञा हिक्कडुवे नायक हामदुरु कियला तियेनवा मे पलैने होंद पलैनक हम्बेला तियेनवा बन कियन अन्न ए वगे प्रशंसात्मक कटयुतु वलिन तनकट पेमिनी उन्वहांसे विद्योदय पिरिवेन इवरुनायिन पासी मे सुविशुद्धाराम विहारस्थानी टिक कलक इंदला तीर इगन गन्न काल करगंपिटि सुबोधाराम विहारस्थानी त्वेड इंदला तीर ए काले दुम्ब्रियें विद्योदय पिरिवेनट अविदिन तीर तेहिवल इंदला इतिं उन्वहांसे पशु इगन गिमाविनायन पशे अपे तिरुकुणामलै नायक इष्टवीरयन वहांसे मतक्कलाक मेन मे अल्विस ए वगेम सोईस प्रणांदु मे आदि वशें मे पलाते हिटिय गोमस वे प्रधान पौल गणनावा अपे दोस्तर एंथनीस महात्यगे पिया वयस्गत काले माड्यकलतियेनो अन्न ए कीपदेना तमयि आराधना कल पेरहरेकिन मेहाट वडमवागन एविडिन मम अहला तीन हटियट नं एक दास नमसीय केलाई मं अहला तीन एं तिरुकुणामलै इष्टवीरयनक्वे एक दास नमसीय एक केल मम अहला तिबुने एक दास नमसीय वर्षी केल कोम हारी ओय ओय केन अवस्था वलदी पदम करवल मे वडा हिंदू वला मे धर्म देशना पवत्तीम रट हदागनी मे महाव्यायामे आरंभकल मेतनिं तमाय तिबिलतियेन्ने आरक्षक लेखांतुमनी गालुपारे इंदला अर पोलिस मध्यस्थानेट इस्सरहिं पिहिटि ए पोलिस मूलस्थानेट यन पार पुडि अडिपार
මේ පැත්තේ මත්පැන් බොන මිනිස්සු හැන්දෑවට මේ ඉස්සරහා පිටින් පාර දිගේ යනවා. යන්නේ අර පොලිස් මධ්‍යස්ථානයේ එතන තැබෑරුම තිබලදී. ඔය කියන්නේ 1943-45 කාලේ. ඉතින් යනකොට වජින ඥාන නායක හරුහිම කතා කරලා කියනවලු මේ එන්නේ බීම නවත්තන්නේ කියලා කිව්වහම සමහර අය දෝෂාරෝපණය කරලා බැනලා මත්පැන් බීපු අය යනවා එනවා මුකුත් ඒක නැවතීමක් නැහැ. නමුත් උන් වහන්සේට කලක් ගත වීමට එයින් ජයග්‍රහණය කරන්න ලැබුණා. ඊට පස්සේ කාලකට පස්සේ තමයි ওই පොලිස් මූලස්ථානයේ උතන හැදිලා තියෙන්නේ. ඉතින් අන්න ඒ වගේ පැරණි හාමුදුරුවෝ බැනුම් අහගෙන වද බිඳගෙන රට හදාගන්න එදා දැරූ පරිශ්‍රමය ගැන හිතන විට අපට මහා පුදුමාකාරයි. ඊළඟට මෙතන පැවිද්දට පත්වලා අර මතක් කළාක්මෙන් ලෝක පූජිත නාරද මාහිමිපාණන් වහන්සේ. ඒ වගේම අපේ මඩිහේ ශ්‍රී පඤ්ඤාසීහ මහානායක හාමුදුරුවෝ කඹුරුගමේ මහානායක හාමුදුරු කඹුරුගමේ මහා නාම ස්වාමීන් වහන්සේ ප්‍රසිද්ධ ධර්ම දේශක ධර්ම දූත සේවාවේ නිරත පියදාසි නායක හාමුදුරු ඊළඟට පසු කාලයක පැවිද්දට පත් වෙලා මේ ස්ථානයේ ආලෝකවත් කළ මහතෙර නමක් අපේ දොස්තර කැසියස් පෙරේරා නමින් ඉඳලා පස්සේ මහණ වෙච්ච කස්සප හාමුදුරු ඔය වගේ මහා ප්‍රසිද්ධ වැදගත් හාමුදුරුවරු හිටියා. ඒ කාලේ අපේ මේ ගරුතර ස්වාමීන් වහන්සේලාත් මෙතන දන්නම වැඩ ඉන්න. ඒ කාලේ අපේ සාමාන්‍ය මහා සංඝයා වහන්සේට පින්වතුනි ඉංග්‍රීසි දැනීම නෑ අඩුයි. ලැබෙන්න තත්වයක් නෑ. ඉංග්‍රීසියෙන් රට අල්ලගෙන හිටිය කාලේ ඔය. ඉතින් කලාතුරකින් හෝ හාමුදුරු කෙනෙක් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නව නම් අමාරුවෙන් උවද කෙනෙක් සම්බන්ධ කරගෙන සාමාන්‍ය උපාසක උපාසිකාවන් ඒක දකින්නේ වැරදි විදිහටයි. හාමුදුරුවන්ට මොකටද ඉංග්‍රීසි? ඔන්න ඔය වාදයේ නිසා මේ ගරුතර මෙතන වැඩ ඉන්න අපේ බුද්ධසිරි හාරු ඒ වගේම අපේ මුරුත්තිට්ටුවේ ආනන්ද නායක හාමුදුරුවල්ල මේ යසත් හාමුදුරු අර වටගෙදර අපේ විමල බුද්ධි නායක හාරු අපේ වැල්ලවත්තේ ආනන්ද හාරු මේ මුනේ වැඩ ඉන්න අපේ සංඝ සභාවේ සභාපති හාමුදුරු විශේෂයෙන් මහා නායක හාරු මේ දවුදෙන නායක හාරු උන්වහන්සේලා හොඳට ඔය තත්ත්වය දන්න. ඒ නිසා ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා ගැනීම අශීරු වුණා. අශීරු තත්වයකට අපි ඉගෙන ගන්න කාලෙත් ඒ තත්වය එහෙමයි. ඉතින් මේ ඉංග්‍රීසියෙන් බණ කියන ඉංග්‍රීසියෙන් කෙනෙක් ආවොත් කතා බස් කරන්න පුළුවන් ව්‍යක්ත බවක් ඇති. ස්වාමීන් වහන්සේලා දෙතුන් නමක් හිටිය තැන තමයි බම්බල පිටියේ වජිරාරාම විහාරස්ථාන. වැදගත්ුන්ගේ සම්බන්ධතා මා දන්නවා ඩී.එස්. සේනානායක උන්නෑ ඩඩ්ඩි සේනානායක මහත්තයා රොබට් සේනානායක මහත්මයාත් පොඩි ළමයි ඉන්නේ කාලේ දෑතින් අල්ලගෙන ඇවිදින් මෙහාට තමයි බාර දීලා තියෙන්නේ නායක හාමුදුරන්ටයි මෙතෙන්ට මේ කාමර දෙකේ ඉන්න කාලේ වජිර ඥාන නායක හාමුදුරන්ට මේ ළමයි දෙන්නම ටිකක් හදා දෙන්නී කිය. අන්න ඒ තරම් ඉතිහාසයක් තියෙන ওই විජේවර්ධන පවුල් ওই සෑම කෙනෙකුගේම බැඳීමක් මහා පුණ්‍යවන්ත කෙනෙක්. මම දකින කාලේ උන් වහන්සේ මේ අපේ ගරුතර ස්වාමීන් වහන්සේලා පැරණි දායකවරු දන්නෝ වයස් ගත වෙන්නට මහා පුදුම පෙනුමක් ආලෝකය ප්‍රභාස්වර බවක් වජ්‍රඥාන මහා නායක හාමුදුරුවන්ගේ දැකින්න ලැබුණා. අනේ දැක්කම මහ පුදුමයි මේ රහතන් වහන්සේ නමක් නේද කියලා හිතෙනු. උන් වහන්සේ මේ සුදු පාට ශරීරයක් ඇති කෙනෙක් නෙමෙයි. සාමාන්‍ය අපේ වගේ පාට තිබුණේ. නමුත් ඒක අන්තිම කාලේ වෙනකොට පින පිරිච්ච රන්වන් පාටට හුරු අමුතු ස්වරූපයක්. ශ්‍රීමත් සිරිද සොවිස මහත්මයා
දානයක් දෙන වෙලාවේ ඒ කිව්වේ 1960 තරම් කාලෙ උන්නේ මැරෙන්නේ ඉස්සෙල්ල අපට කිව්වා අපට බස් පාස් දෙනවා උන්නේ පිරිවෙන් වල ඉගෙන ගන්න යන්න ඒ වෙලාවෙදී අපි කීප නමකට මතක් කළා බලන්න ඔබ වහන්සලා මේ වජිරඥාන නායක ආරෝදිස මේ බැලුවාම සන්තෝෂයක් ඇති වෙනවනේ අන්න ඒ තත්වයටත් ඔබ වහන්සලා පත් වෙන්නේ කියලා අපේ ගිහි දායක මහත්තුරු හාමුදුරුවන්ට උපදෙස් දුන්න හැදෙන වැඩෙන හාමුදුරුවන්ට ඉගෙන ගන්නත් උදව් දෙමින් අන්න ඒ මග යන්නේ කියලා අන්න ඒ වගේ ශ්‍රේෂ්ඨ උත්මේ උන්වහන්සේගේ පළවෙනි ගෝල නම තමයි නාරදහාරු ගම කොට හේන ඉංග්‍රීසි අධ්‍යාපනයේ මුලින්ම ලබලා තිබිච්ච කෙනෙක් ඉතාමත් ව්‍යක්ත විදියට ඉංග්‍රීසි භාෂාව හැසිරෙව්වා පියදස්සි හාරුවත් එහෙමයි කස්සප හාරුවත් එහෙමයි ඒ නියම විදියටම ඉංග්‍රීසි භාෂාව අපි වගේ අර ටියුෂන් ක්‍රමයටවත් වචන එකතු කරගන්නවත් නෙමෙයි නියම ආකාරයෙන්ම ඒ භාෂාව හදාරලා ධර්ම දේශනා කළා නාරද හාරුව තමයි 1934 අවුරුද්දේ නේපාලයට ගියේ බුදුහාමුදුරුවෝ උපන් රටට නැවත තේරවාදී බුදුදහම ඇති කරලා 934 පාරවල් නැ දෝලාවකින් උස්සගෙන ගිහින් තියෙන්නේ උන්වහන්සේගේ ආව තේවේට ගිය ළමයි දෙන්න තමයි පසු කාලයක මහාචාර්ය එම්.බී. ආර්යපාල මැතිතුමා අනිත් එක්කෙනා සිංහල මහාචාර්ය රත්නසූරිය මැතිතුමා ඒ දෙන්න තමයි ඒ ළමයි දෙන්න ඉගෙන ගන්න කාලේ ගිහින් තියෙන්නේ නාරද හාරුත් සමග ඒ ගිහින් එරට තේරවාදී බුදුදහම ඇති කළා දැන් අදත් මං හිතන්නේ මේ වෙලාවට අපේ ජනාධිපතිතුමා ඒ අපේ තේරවාදී චාරුමති විහාරස්ථානයට එනවයි කියලා මට දැනුම් දුන්නා. ඉතින් අන්න ඒ තුමාත් ඒ යන පන්සල් තේරවාදී බවට පත් වෙලා ලොකු සාසනික සේවාවක් ආරම්භ කළ තැන. ඒ කාලේ අපි ආසයි බොහොම මෙහාට එන්න. අඩි 7ක් විතර උස. අඩි 3.5ක් විතර මහත. මහා ජර්මන් හාමුදුරුවෝ මෙතන ඉන්නව ඇවිදි. ඥානපෝනික හාමුදුරුවන්ට කලින් ඥානාතිලෝක හාමුදුරු ඥාන මෝලි හාමුදුරු මහා යුද්ධ හමුදාවක හිට්ලර් තුමාගේ යුද්ධේ ප්‍රමුඛත්වය දරපු කෙනෙක් හිරෙන් නිදහස් වෙලා ඉදින් මේ මහාන වෙලා අර මේ පොල් ගස් දුවේ වැඩි හිටියේ මෙතෙන්ට තමයි නිතර එන්නේ නවතින්නේ බේතේ ගැනීමට අනේ හාරුව මොකද වුනේ බඩේ තදබල අමාරුවක් තිබෙලා මේ ලේකම් තුමාලා දන්නෝ මේ හම්බන්තොට හිටියේ කැලේ එකයි ඒ ඉඳලා බැරිම තැන මමත් එතෙන්ට ගිහින් තියෙනවා මේ කොළඹ ඇවිදි මොනවද රසායනික වර්ග කීපයක් අරගෙන ගිහින් ඒකෙන් මේ විෂ දුමක් හදලා ඒක උරවල උන්වහන්සේ අපවත් වුණා ඔය කතාව අහලා ඉත උන්වහන්සේ තමයි විසුද්ධි මාර්ගයේ ජර්මන් භාෂාවට වඩා ප්‍රකට අයුරින් පරිවර්තනය කළේ ඉතින් මේ මම මතක් කළේ මෙතනට අදාළ නැතයි කියලත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙන්න මෙතන ඉතිහාසය මේ මගේ තැන් වලින් තමයි මේව ලැබුණේ අර විද්‍යෝදයේ පිරිවෙනින් ලැබිච්ච මූලික ආභාෂයෙන් ඒ අධ්‍යාපනයේ විද්‍යාලංකාර පිරිවෙන රට පුරා ව්‍යාප්ත කියලා එතනවත් මුල් තැන දුන්නේ පරම ධම්මචේතිය පිරිවෙන රත්මලානි වලානි සිද්ධාර්ථ නායක හාමුදුරුවෝ උඩරට ඉගෙනගෙන ඒ කාලේ පහත රටයට හරියට වෙනස්කම් කරනවලු අන්තිමට රත්මලානේ ධම්මේ මේ පානදුරේ අපේ වලානේ සිද්ධාර්ථ නායක හාමුදුරු මහා උසමහත හාමුදුරු කෙනෙක් හොඳට ඉගෙනගෙන පැල් මඩුල්ලේ අන්තිමට එන දවසේ පුද පූජා කරලා මහා අඩි නමේ උළු හවුස් දෙකට අත තියාගෙන ප්‍රකාශයක් කළා ඇවිදින් තියෙනවා ස්වාමීනි මතක තියාගන්න අදින් පස්සේ මේ ශබ්ද ශාස්ත්‍රයේ නම් හංග ගන්න මං ඉඩ දෙන්නේ නැහැ කියලා ආපු හාමුදුරුව තමයි රත්මලානේ පිරිවෙන පටන් ගත්තේ අන්න ඒ වගේ ඉතිහාස
ප්‍රවෘත්ති රාශියකට මුල් තැන දෙනවා මේවා ලියලා කියලා පරිේෂණ කරලා අපේ නූතන පරපුරට දකින්න සදස්විය යුතු කරුණ. ඉතින් අද විශාල දියුණුවක් අපි දන්නවා මේ පෞගී අවුරුදු කීපය තුළ අපේ පැරණි විහාරස්ථාන රාශියක් දියුණුවන ජරා වැටිලා තිබුණු. ඉතින් ඒවා දියුණු කරගෙන මේ ආවින් වර්තමාන වැඩපිළිවෙල නිසා විශේෂයෙන් යුද්ධයෙන් නිම වුණායින් පස්සේ ඇතිවෙච්ච ප්‍රගතිය දැනුත් පන්සල් විහෙර විහාරස්ථාන රජයෙන්ම කරන්න ඕන කරන්නේ ජනතාව සුඛිත මුදිත බවට පත්වෙන විට ජනතාව විසින් තමන් සතු මේ යුතුයකම් ඉටු කරනු ඒකම තමයි අමුත්තක් කනේ හිතන් දෙපා මොකද බුද්ධ ශාසන අමාත්‍යාංශයට ලැබෙන වෙන් කරන මුදල් අඩුයි ඒ නිසා ඊට වඩා විශාල මුදලක් වියදම් කරලා අපේ මේ ආරක්ෂක ලේකම්තුමා උතුරු නැගෙනහිර ඇතුළු රටේ නොයෙකුත් පළාත්වල සාසනික කටයුතු රාශියක් ඉෂ්ට කරලා තියෙනවා ඒ වගේම ගම්මාන දියුණු කිරීම මේ ඔක්කොම ඉෂ්ට කරලා තියෙනවා සාසනික මොහොමරි ඒකට අපි කෘතඥතාවයේ පළ කළ යුතුමයි ඒ නිසා මේ ස්ථානෙත් මේ වහල සකස් කර දීලා ලොකු දෙයක් ඊළඟට බටහිර ලෝකය පිටින් පිට යම් යම් වැඩවලට යන්නේනකොට අපටත් පේනවා මේ ඊයේ පෙරේදාත්තේ කහඬ ලැබුණා මොකද්ද කාරණේ යුද්ධයක් ඉවරුණාට පස්සේ රටේ මහා අපරාධ රැල්ලක් අවුරුදු 15ක් 20ක් යනවලු ඔය අපිට මතක් කළ ඉන්දියාවේ වැඩගත් මහත්මේ කර සම්මේලනට ඇවිදින් හිටියේ නමුත් මේ රටේ ඒ තත්ත්වයට පත්ුණේ නැහැ ඒ පත් නොකලේ කවුද මේ ඉන්න ආරක්ෂක ලේකම්තුමා අපේ ත්‍රිවිධ හමුදාවල බටයින් ආපසු රස්සාවේ දිගටම දීලා ඒ අය යෙදෙව්ව වෙන වැඩකට රටත් දියුණු කරන්න දැන් බලන්න අපේ තිබෙච්ච රේස් කෝස් එක පැත්තේ තත්ත්වේ දැන් හැමෝම කියනවා එදා ගිය අපේ පිටරට ඉන්න සිංහල අය පවා කියනවා අනේ මේට අවුරුදු 8කට 10කට කලින් ආපු ලංකාව නෙමෙයි දැන් තියෙන්නේ කියලා. ඉතින් ඒක විශාල පින්කම්. මහා සංඝයා වහන්සේගේ ප්‍රගතියක් ඇති වුණේ ඒ නිසායි. උන්වහන්සේලා දිවා රාත්‍රි දෙකේ මේ අපේ රට ජනතාව කියලා ලොකු ලැබිකමකින් යුතුව එදා මෙදා තුර සේවාවන් ඉටු කළාක් මෙන්. අදත් මහඟු සේවාල් රාශියක් ඉෂ්ට කරනවා. ඒ මහා සංඝයා වහන්සේට පසුපසින් ඉඳගෙන ධෛර්යය ශක්තිය දෙන වීරෝදාර බෞද්ධ නායකයන් කීප දෙනා අතුරෙන් ප්‍රමුඛයෙක් හැටියට අපේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මට දක්වන්න පුළුවන්. ඒ වාට අපි සම්බන්ධ වෙන නිසා කාටවත් කියන්නේ නැහැ වැඩි කතා කරන්නේ නැහැ. බොහෝම වෙහෙස මහන්සි වෙලා වැඩ කරා. ඉතින් මිනිස්සු කියන කතාවල් නෙමෙයි ඒ ඒ පුද්ගලයන් තුළ තියෙන ಗುಣ මේ කරගෙන යන සේවය කරගෙන ගියොත් මේ වජිරාරාමයට කළ සේවයේ හා සමාන පිනක් ඔබතුමාට ලැබෙනවා මේකත් පෞරාණික ඓතිහාසික තැනක් ඒක නැවත දැන් මේ හරි ගස්සලා තියෙනවා මේ මුදට සිවිලින් ස්ථාපිත කරන අර සතුන්ට ඇවිදින් උඩ රකෙන්ද බැරි විදියටයි මේක හදලා තියෙන්නේ හොඳයි ඉතින් මේ වගේ රට දියුණු කරලා ඒක අනුගමනය කරනවා අපේ හමුදා ප්‍රතිවරු දැන් මෙතනත් ඉන්නවා ජයන්ත පෙරේරා මැතිතුමා එතකොට මේ තව වැඩගත්තයි මේකෙන් අපට විශාල සේවයක් රටට කෙරෙනවා මේ රට ඉදිරියටත් ගෙන යාමේ අයිතිය බලයේ ශක්තිය තියෙන්නේ අපටයි ඒ උදාර සේවාව කිරීමට මේ සංඝයා වහන්සේලාටත් අත දීමක් වශයෙන් මේ සදහවත් වජිරාරාම හතර පීරුවට අයිති දායක මහත්තු ඒ වගේම මෙතන ඉන්න වැදගත් දායකවරු මේ ඇල්ලෙත් පියසේන මැතිතුමා ලබඳු ශාල පිටිසක් මෙතන ඉන්නවා මේ සංඝයා වහන්සේට ධෛර්ය දීලා ශාසනික සේවාවන් ඉදිරියට සිදු කරගෙන යාමට මේ දෙන හයියට මේ සෑම දෙනාටම නිදුක් නිරෝගී සම්පත් දීර්ඝායු සම්පත් ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් අපේ අනුශාසනාව
ටිකක් දිග වුණා සමාවෙන්ට කියලා ඉල්ලමින් අවසන් කරනවා සෑම දිනාටම තුනුරුවන් පිහිටයි අමරපුර මහා සංඝ සභාවේ උත්තරීතර මහා නායක අග්ගමහා පණ්ඩිත ජයවි බාසා විසරද රාජකීය පණ්ඩිත අතිපූජ්‍ය දවල් දෙන ඥානේශ්වරා විධාන නායක මහින්පාණන් මහන්සේ ඒ වගේම අමරපුර සංඝ සභාවේ සභාපති දුරේ දරණ අතිපූජ්‍ය අපේ චන්දසිරි මහානායක හාමුදුරන් වහන්සේ ඒ වගේම අමරපුර මහානිකායේ අනුනායක දුරංගඩ අග්ගමහා පණ්ඩිත අතිපූජ්‍ය කොටකොට ධම්මාවාසා විධාන අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැඩමවා වදාළ අතිපූජ්‍ය මහා සංඝරත්නයන් අවසරයි राज्य आरक्षक आ नागरिक संवर्धन अमात्यांशे लेखांतुमा वन अपे गोटाबेय राजपस मेतितुमा इवागेम हमुदावन ही प्रधानत्वे दरन महत्तरु इवागेम दायक सभावे इवागेम दायका पिरिस दायक पिरिस इवागेम वजिराराम दहंपासले दूदरुवान पिरिस एतुलु सीलुम पिन्नतुने මේ වෙලාවේදී මං හිතන්නේ විශේෂ අනුශාසනාවක් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. අපේ කොටකොට ධම්මාවාසය අනුනායක හාමුදුරුවෝ ඉතාමත් වැදගත් ඓතිහාසික තොරතුරු පිළිබඳව විස්තරයක් කරන්නට යෙදුණා. මේ ස්ථානයේ තියෙන වටිනාකම ඒ විස්තරයේ දෙස බහගෙන හිටියාම ඕනම කෙනෙකුට පැහැදීමක් ඇති වෙනවා මොනතරම් වටින තැනක්ද මේ ධර්මශාලාව කියන එක මේ ධර්මශාලාවෙන් ආරම්භ වෙච්ච ධර්ම ප්‍රචාරක සේවාව ලංකාවේ විතරක් නෙවෙයි මුළු ලෝකෙම ධර්මයේ ප්‍රචාරය කරන්නට මූලස්ථානය හැටියට මේ ස්ථානය සකස් වෙලා තිබෙන බව අපිට ඒ කතාවෙන් පැහැදිලි වෙනවා. ඉතින් විශේෂයෙන් මේ වෙලාවේදී පැලෑනේ මහානායක හාමුදුරන් වහන්සේත් මාලිගා කන්දේ විද්‍යෝදයේ පිරිවෙනත් අතර තියෙන සම්බන්ධතාවය අපේ අනුනායක හාමුදුරුව මතක් කළා. ඒ වුණත් යමක් මාත් මතක් කරන්නට අවශ්‍යයි. පැලෑනේ නායක හාමුදුරුව 1800 අනුහතේදී තමයි මාලිගා කන්දේ විද්‍යෝදයේ පිරිවෙනට ඇතුල් වෙලා තිබෙනවා ශිෂ්‍යෙක් වශයෙන් ඉගෙනීම ලබන අවුරුදු 3ක් අධ්‍යාපනය ලැබලා 1900 ඉතාමත් ඉහළ විදිහට ශ්‍යාමරාජ ත්‍යාගය ලබාගෙන ශිෂ්‍යයන් අතර ප්‍රධානත්වයට පත් වෙච්ච හාමුදුරන් වහන්සේ නමක් ශ්‍යාමරාජ ත්‍යාගය කියලා කියන්නේ ලංකාවේ භික්ෂුන් වහන්සේලාගේ අධ්‍යාපනය පිළිබඳව සොයා බලන්නට තායිලන්තයේ චූලාලංකාර රජුරුව ලංකාවට පැමිණුණා. පැමිණිලා හැම ආයතනයක් පිළිබඳව සොයලා බැලුවා. සොයලා බලලා අන්තිමට තීරණය කරා භික්ෂු අධ්‍යාපනයට සුදුසුම ස්ථානය විද්‍යෝදයේ පිරිවෙන කියලා. ඒ නිසා ඒ රජෙන් සිස්සත්වයක් පිහිටෙව්වා ඒක තමයි ශ්‍යාම රාජ ත්‍යාගය ශ්‍යාම් රටට සම්බන්ධ රජුරුවන්ගේ තෑග්ග ශ්‍යාම රාජ ත්‍යාගය එය පිහිටෙව්වා ඒ පිහිටවලා ඒ ත්‍යාගයේ යම් කිසි කෙනෙක් ලබනවා නම් ඒ සඳහා යම් ආර්ථික මට්ටමකින් සැලකීමක් කිරීමට විශාල මුදලක් බැංකුවක තැන්පත් කළා. අන්න ඒ ත්‍යාගය ලබාගත් හාමුදුරන් වහන්සේ නමක් තමයි මහානායක හාමුදුරන් වහන්සේ නමක් තමයි පැලෑනේ වජිරඥාන මහානායක හාමුදුරු. උන්වහන්සේ එවකට විද්‍යෝදයේ පිරිවෙනේ ඉගෙනීම සිද්ධ කළ ඉතාමත් සම්භාවනීය හාමුදුරුවරු රාශියක් වැඩ සිටියා. ඉතාමත් දක්ෂ පක්ෂ හාමුදුරුවරු
මේ සියලු දෙනා අතරම ගෞරව පන්තියෙන් සාමාර්ථය ලබාපු පළවෙනියට තමයි සයාමරාජ ත්‍යාගය ලබා දෙන්නේ. ඒක ලැබුවා පැලෑනේ වජිරඥාන මහානායක හාමුදුරුවෝ. ඒ නිසා ලොකු ප්‍රසාදයක් අතිපූජ්‍ය හික්කඩුවේ ශ්‍රී සුමංගල නායක හාමුදුරුවන් වහන්සේට ඇති වුණා. මෙහෙම දක්ෂතා ඇතුව කටයුතු සිද්ධ කරන්නට යම් ශිෂ්‍යෙක් දක්ෂමත් වෙනවා නම් ඒ පිළිබඳව ක්‍රියාකාරී වෙන ගුරු හාමුදුරුවරු බොහොම සන්තෝෂයට පත් වෙනවා. ඒ සන්තෝෂයට පත්වීම අනුව අපිට පේනවා දීර්ඝ කාලීනව මේ සම්බන්ධතාවයක් හැටියට වජිරාරාමයත් විද්‍යෝදයේ පිරිවෙනත් අතර ඒ සම්බන්ධය තිබුණා. විශේෂයෙන්ම හික්කඩුවේ නායක හාමුදුරුවොත් මෙහි ඒ නායක හාමුදුරුවොත් අතර සම්බන්ධතාවය දීර්ඝ කාලීනව පැවතුණා. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ පහුගිය කාලෙක මේ වජිරාරාමේ විහාරාධිපතිත්වයේ දරණ අමරපුර ධර්මරක්ෂිත නිකායේ මහානායක දුරන්දර අතිපූජ්‍ය ත්‍රිකුණාමලයේ ආනන්ද හාමුදුරුවෝ මට දවසක් කිව්වා මේ ඔප්පුවක් ලියලා තියෙනවා පොතක ඒකේ සඳහන් වෙන්නේ විද්‍යෝදයේ පිරිවෙන සම්බන්ධ වෙයි කියලා. මම කිව්වා මට පොඩ්ඩක් ඒක බලන්න ලබා දෙන්නේ කියලා. පස්සේ මේක අරගෙන බැලුවාම විද්‍යෝදයේ පිරිවෙනේ තියෙනවා ප්‍රධාන වශයෙන් ඔප්පු දෙකක්. මේ ඔප්පු දෙකම පැලෑනේ නායක හාමුදුරුවන්ගේ අත්අකුරෙන් ලියලා තියෙන පොතක් තමයි මේ පොත. කොපි පොතක මේ ඔප්පු දෙකම ලියලා තියෙන. ඉතින් මං හොයලා බැලුවා මොකද මෙහෙම මේ පිරිවෙනේවත් එහෙම නැහැ මුද්‍රණය කරපු එකක් තියෙන්නේ මෙහෙම අතින් ලියාපු එකක් කොහොමද කියලා. පස්සේ හොයාගෙන යනකොට අපිට දැනගන්නට ලැබුණේ මේ පොතේම සඳහන් වෙලා තිබෙන්නේ විද්‍යෝදයේ පිරිවෙනත් වජිරාරාමයත් අතර තියෙන සම්බන්ධය කොච්චරද කියනවා නම් ඔප්පු දෙකම මෙහෙ ලියාගෙන ඒ සම්බන්ධතාවයේ දිගට පවත්වාගෙන යන්නට අවශ්‍ය වැඩපිළිවෙලක් සිද්ධ කරලා තිබෙන බව. ඉතින් ඒ නිසා ඉතා දක්ෂ ශිෂ්‍යෙක් හැටියට අධ්‍යාපනය ලැබලා ඒ ලැබීම නිසා හික්කඩුවේ නායක හාමුදුරුවෝ උන්වහන්සේ පිළිබඳව ඉතාමත් ශ්‍රේෂ්ඨ විදිහේ අදහස් ඇති කරගෙන කටයුතු සිද්ධ කළා. ඒක අපිට තවත් පැහැදිලි වෙනවා. උන්වහන්සේ ආරම්භ කරපු පැවිදි පරම්පරාව දෙස බැලුවහම අපි කවුරුත් දන්නවා වජිරාරාම භික්ෂු සම්ප්‍රදාය කියලා අද දක්වා දිගට ගමන් කරන සම්ප්‍රදායක් සකස් වෙලා තිබෙනවා. ඒ සම්ප්‍රදාය සකස් කරන්නට මූලිකව කටයුතු සිද්ධ කළේ පැලෑනේ මහානායක හාමුදුරුවෝ. උන්වහන්සේ විනය පිළිබඳව හොඳට කියවලා ධර්මයේ පිළිබඳව හොඳට කියවලා භික්ෂුන් වහන්සේ නමක් සකස් විය යුත්තේ මොනම ආකාරයකටද කියන කාරණාව පැහැදිලිව තේරුම් අරගෙන ඒ විදිහට භික්ෂුන් වහන්සේලා සකස් කිරීමේ කාර්යය කළ යුතුය කියන මේ අදිස්ථානයේ ඇතුව එවැනි සම්ප්‍රදායක් ගොඩ නැගු බව අපිට පැහැදිලි වෙනවා. ඉතින් ඒ නිසා ඉතාමත් වැදගත් සම්භාවනීය සේවාවක් සිදු කළා උන්වහන්සේ ධර්මදේශකයන්න් වහන්සේ කෙනෙක් හැටියටත් ශිෂ්‍ය පරපුරක් සකස් කිරීම වශයෙන්ුත් ඒ වගේම මහ ජනතාවට සේවාවක් කිරීම වශයෙන්ුත් සුවිශාල සේවාවක් සිදු කරපු මහානායක හාමුදුරන් වහන්සේ නමක් තමයි පැලෑනේ නායක හාමුදුරුවෝ. ඉතින් උන්වහන්සේ වැඩ සිටියේ මුල් ස්ථානයේ මෙතන මේ ධර්ම මන්දිරයේ තමයි මුලින් උන්වහන්සේ වැඩ ඉඳලා තිබෙන්නේ. ඒ නිසා අපේ ආරක්ෂක ලේකම්තුමා මේ සිද්ධ කළපු කාර්ය මං හිතන්නේ ඉතාමත් ඓතිහාසිකයි. එවැනි තැනක් සංරක්ෂණය කරලා ඉතාමත් ලස්සනට ඉතාමත් දැකුම් කළු විදිහට මේව ආරක්ෂා කරලා කටයුතු සිද්ධ කරන්නට ක්‍රියා කිරීම අතිශයින්ම වැදගත්. අපි දැන දැකපු දෙයක් තමයි ලේකම්තුමා මේ යම් යම් ගොඩනැගිලි සකස් කරනකොට හැමතැනම අර පෞරාණික ස්වභාවයේ ඒ විදිහටම රැකගෙන ආරක්ෂා කරගෙන කටයුතු සිද්ධ කරන්න ක්‍රියා කරන. කිසිම අවස්ථාවක ඒවා වෙනස් කරන්නේ නැහැ.
एक तमाय बाउद्ध सांप्रदाय एक तमाय बाउद्ध क्रमे अपिट ये तुम्मुल्ला हांदिया आतरतिबेने ये गोडनेगिले दिसे बेलुवात एवा तिबुन विधियटम संरक्षणे करला तिबेनो हेम गोडनेगिल्लक्म हेम तनक्म ये विधियटाय संरक्षणे करन मेक तमाय अपिट ऐतिहासिकव अतीत उरुमे वसेन तिबेन देवल आरक्षा करगन कटयुतु सिद्ध करनवाय कियला कियान तिंगेतुमा ए पिलिबंदो लोको कैपविमाक एतुव आरक्षक अंशवल सहयोगे लबागन ए सिद्ध करन्ना वू सेवाव मम हितान्ने अपे पेरणि देवल रेकगन्न तिबेन होंदम क्रमे तमाय मे अनुगमने करन ए निसा एतुमा मे धर्मशालाव ए विधियटम अपिट मतकाय मेक तिबुन क्रमे ए विधियटम सकस करला तियेनवा किसी वेनसक् नैतु एकाय वटिनाकम ए निसा एवनी कटयुतु तवदुरट सिद्ध करगन यन्नट अपि आशीर्वाद किरीमे कार्यय मे वेलावेदि सिद्ध करन्ने विशेषयेन्म मे विधिये कटयुतु सिद्ध करमिन तव तवत् संबुद्ध शासने अभिवृद्धिय वेनुवेन कटयुतु सिद्ध करन्नटत् एवगेम रटट जातियट सुविशाल सेवावक इष्ट सिद्ध करला ए जीवित सकस करन्नटत् अवश्य शक्तिय एतुमाट लभेवा एतुमागे ए कटयुतु सिद्ध करगन्न सहयोगे लबा देन त्रिविध हमुदाव ऐतुलवे सियलु देनाटमत् ए शक्तिय वासनाव लभेवा अपे पौराणिक उरुमयन् रकगन आरक्षा करगन क्रिया करमिन मे रट तवत् संवर्धने करमिन इदिरियट गमन करन्नट एतुमा ऐतुलु मेट संबंध वेन मे सियलु देनाटम रत्नत्रय आशीर्वादय देवियांगे आरक्षाव लभेवा करन कियन कटयुतु सार्थकव इष्ट सिद्ध करगन्नट वासना शक्ति उदा वेवा कियला अपि आशीर्वाद करमु समांता चक्रवालेसो अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनि राजस् सुनन्तो धम्म श्रवण कालो अयं बदन्ता धम्म श्रवण कालो अयं बदन्ता धम्म श्रवण कालो नमो तस् भगवतो अरहतो संबुद्धस्स नमो तस् भगवतो अरहतो नमो तस् भगवतो अरहतो सम्मा संबुद्धस्स इति पिसो भगवा अरहं सम्मा संबुद्धो विद्याचरण संपन्नो सुगतो लोकविदो अनुत्तरो पुरिषदम्मसारथि सत्ता देव मनुष्यानां
भगवादि राखातो भगवता धम्मो धित्तिको अकालिको पस्सिको पनायिको पच्चत्तं वेदितब्बो विन्यो इति सुपाटिपन्नो भगवतो श्रावक संघो उजुपाटिपन्नो भगवतो श्रावक संघो न्यायपाटिपन्नो भगवतो श्रावक सामीचिपाटिपन्नो भगवतो श्रावक संघो यदिदं चत्वारि पुरिसयुगानि एत भगवतो श्रावक संघो आहुनेयो बाहुनेयो दक्षिणेयो अञ्जलिकर अनुत्तरं पुण्याक्षेत्रं लोकस्वाति एतेन सच्च वाज्येन पातु तं रत यानि धूतानि समागतानि भूमानि वायानि वान्तलिके सब्बेव भूतासुम अन्तो अतोऽपि सक्कच्च सुनान्तु भासितं तस्माहि भूतानि सामेत सब्बे मेत्तं वजाय दिवाच रात्रो च हरन्ति ये बलिं तस्माहि नेरक्त अपमत्तायां किञ्चिवित्तं पुरं वा भग्ये सुवायां रत्नां पणीतं ननो समङ्गद्धि तथागतेन इदं विबुद्धे एतेन सच्चेन सुवात्ति होतु कायं विरागं अमतं पनीतं यदाज्ञगाधाक्य मायितो न तेन धम्मेन समाप्ति किञ्चिदं विदं मे रत्नं पनीतं एतेन सच्चेन सुवात्ति होतु यं बुद्धसेट्टो परिवाङ्नयि शुचिं समाधिमानं तरिकान्यमा समाधिनाथेन समो न विज्यति दं विदं मे रत्नं पनीतं एतेन सच्चेन सुवात्ति होतु